සියලු දෙනාටම තෙරුවන් සරණයි. මුළු මහත් ලෝවාසී ලක්වාසී බොදු නොබොදු සියලු දෙනාටම භාග්‍යවන්ත අවස්ථාවක් ඉන්දියාවේ ගුජරාට් ප්‍රාන්තයෙන් හමු වූ අමාමෑණී ලොව්තුරා බුදුරජාණන් වහන්සේගේ 84,000ක් ධර්මස්කන්ධයේ ස්පර්ශය ලද ඒ නිකලෙස් නිකලැල් උත්තම වූ ධාතුන් වහන්සේලා ශ්‍රී ලංකාදීපය තුල ප්‍රදර්ශනය කිරීම භාග්‍යයට කාරණයක් සහ සංසාරේ කාලයකින් ලැබෙන මේ මනුෂ්‍ය ආත්ම භාවය තුල බුද්ධ කියන වචනය දුර්ලභයි, බුද්ධෝත්පාදය දුර්ලභයි, මිනිසත් භවය දුර්ලභයි. මෙවැනි දුර්ලභ කාල සීමාවක් තුල ලක්වැසි සියලු දෙනාටම ගංගාරාම විහාරස්ථානයේ ගෞරවනීය නායක මාහිමිපාණන් වහන්සේගේ අනුශාසකත්වයෙන් සහ විශේෂයෙන් අතිගරු ජනාධිපතිතුමාගේ ප්‍රධානත්වයෙන් වර්තමාන රජයේ අනුග්‍රහය යටතේ මේ උතුම් වූ ධාතුන් වහන්සේලා ප්‍රදර්ශනය කිරීම ඉමහත් භාග්‍යයට කාරණයක් සහ ලක්වාසී සියලු දෙනාම වාසනාවන්තයි, පින්වන්තයි. ශ්‍රී ලංකා දීපයට මේ දේශයට ආශිර්වාදයක් අපේ බුදුහාමුදුරුවෝ වැඩියා වාගේ, ජීවමාන බුදුරජාණන් වහන්සේ වැඩියා වාගේ. එනිසා මේ ලක්වාසී සියලු දෙනාටම සාමය, සෞභාග්‍ය, නිදුක් නිරෝගී භාවය ලැබෙනවා, චිර ජීවනය ලැබෙනවා නියතයි. ලංකාදීපයේ සියලු දෙනාම පින් කරලා තියෙනවා මේ ජීවත් වෙලා ඉන්න කෙටි කාලය තුල. දළදා හාමුදුරුවෝ ධාතුන් වහන්සේලා වැඳ පුදා ගන්න මම බොහොම ගෞරවයෙන් ආරාධනා කරනවා. මේ සියලු වැඩ කටයුතු අපේ නායක හාමුදුරුවෝ රජය මැදිහත් වෙලා හරි සංවිධානාත්මකයි, සියල්ල හරි පිළිවෙලයි, හරි පිරිසුදුයි. කාටවත් අපහසුතාවයකට පත් වෙන්න උවමනාවක් නෑ. ඇවිල්ලා නිවී හැනහිල්ලේ ධාතුන් වහන්සේලා වැඳලා පුදලා යන්න පුළුවන්. සියලු දෙනාටම තෙරුවන් සරණයි.